පුතන් සියලුම දරුවනේ අද අපි කතා කරමු තිරසට බෑවුම් කළ වක්‍ර මාර්ගයක මෝටර රථයක චලිතය. හරි. දැන් අපි පටන් ගත්ත වෘත්තාකාර චලිතය circular motion වෘත්තාකාර චලිතය. ඒකට වෘත්තාකාර චලිතයේ එක් අවස්ථාවක් තමයි මේ වංගු පාරේ යන වාහන අපි දන්නා වංගු සහිත පාරවල යනකොට සිද්ධ වෙන ක්‍රියාවලිය. පාරේ වංගු සහිත පාරේ ගමන් කරන වාහනයක ක්‍රියාවලිය. ඒ මත බල ක්‍රියා කරන හැටි. මොකද්ද කේන්ද්‍රාභිසාරී බලය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? ඒව ගැන සාකච්ඡා කිරීම තමයි මේ පාඩමෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ පාඩම ඉතාම අපේ එදිනදා ජීවිතයට ගොඩක් සම්බන්ධකම් තියෙනවා. අපේ එදිනදා ජීවිතයට ගොඩක් වැදගත් වෙනවා. එතකොට බලමු මේ වංගුවකදී තිරසට බෑවුම් කළ මාර්ගයක ගමන් ගන්න මෝටර රථයක් ගැන තමයි කතා කරන්නේ. දැන් මේ ඔබට රූප සටහනෙන් පේනවා මෝටර රථයක් තියෙනවා. ඒ මෝටර රථය මත ක්‍රියාත්මක කරන අභිලම්බ ප්‍රතික්‍රියා තියෙනවා. R1 සහ R2. ඒ ටයර් මගින් නැති කරන අභිලම්බ ප්‍රතික්‍රියාව. ඒතර අභිලම්බ ප්‍රතික්‍රියාව කටගන්නේ කොහොමද? මේ වාහනේ බර තියෙනවානේ. වාහනේ බර නිසා තමයි අභිලම්බ ප්‍රතික්‍රියාව කටගන්නේ. ඒකට මේ තිරසට බෑවුම් කර ඇති ආනතිය තීටා කෝණයක් වෙනවා. ඒතර පාරවල් හදනකොට අපි දැකලා තියෙනවා මේ වංගු සහිත පාරවල පොඩි ආනතියක් තියෙනවා. එතකොට මේ තිරසට මෙතන තියලා තියෙන මෙතන අපි අරගත්ත උදාහරණේ තිරසට කෝණය තීටා. රථයේ ස්කන්ධය අපි ගන්නවා m කියලා. රෝධ මත ඇතිවන ප්‍රතික්‍රියා R1 සහ R2 කියලා අපි මේ විදිහට තෝරගන්නවා. right. දැන් බලන්න. දැන් අපි බලමු අපි දන්නවා මේක වෘත්තාකාර චලිතයකේ දෙන්නේ. මේ තියෙන්නේ අපි පැත්තෙන් බලුවම පේන හැටි ආනත මාර්ගයේ ගමන් කරනකොට ඒ හරස් කඩ. right. මෙතන තියෙන්නේ උඩින් බැලුවම අපිට පේන හැටි. right. දැන් මේ කේන්ද්‍ර අභිසාරී බලයක් ක්‍රියාත්මක වෙනවා. ගමන චලිතය යන මේ විදිහට කේන්ද්‍ර අභිසාරී බලයක් ක්‍රියාත්මක වෙනවා. ඒකට අපි කියනවා centripetal force. centripetal force. මේ බලය ක්‍රියාත්මක වෙන්නේ කේන්ද්‍ර දිශාවට. ඒ කියන්නේ කේන්ද්‍ර අභිසාරී බලයක් ක්‍රියාත්මක වෙනවා. m වර්ගයට r. v කියන්නේ ස්පර්ශීය ප්‍රවේගය. right. දැන් බලන්න මේ රූප සටහනේ අපිට තවත් විස්තර කරොත් තියෙනවා බර තියෙනවා ng අභිලම්බ ප්‍රතික්‍රියා දෙකක් තියෙනවා. රෝධ දෙක මගින් නැති කරන මේ දිශාවට කේන්ද්‍ර අභිසාරී බලය තියෙනවා. දැන් අපි දන්නවා බලයක් ක්‍රියාත්මක වෙනවා කේන්ද්‍ර දිශාවට. හරි. ඒ කියන්නේ මොකද ස්කන්ධය මත ත්වරණයක් තියෙනවා කේන්ද්‍ර අභිසාරී ත්වරණය කියලා. alpha r මොකද්ද v වර්ගයට r අපි කලින් සෙව alpha r කියන්නේ v වර්ගයට r. එහෙනම් මේ ස්කන්ධය මත මේ දිශාවට කේන්ද්‍ර අභිසාරී බලයක් ක්‍රියාත්මක වෙනවා. ඒකට අපි කියනවා centripetal force කියලා. දැන් අපි මෙතනට f = ma යෙදුවොත් එම් බලන්න r1 දන r2 sin θ. මේ කෝණේ ආනත කෝණයේ ආනතලයේ කෝණය θ නම් මෙතන කෝණේ අනුවරණ θ වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ කෝණය θ වෙනවා. right. එතකොට අපිට පුළුවන් එනම් මේ r1 කොහොමද අපි තිරසට විභජනය කරන්නේ? තිරසට. එතකොට මොකද වෙන්නේ r1 sin θ. මේකත් අපි විභජනය කරොත් r2 sin θ. right. මේක සිරස් සමසාධන කෝණය θ. මේකත් මේ දෙක සමාන්තර එනම් මේකත් සිරස් සමසාධන කෝණය θ. එතකොට අපි දන්නවා r1 දැන් r2 sin θ සමානයි m වර්ගයට r. right. අපි ඒක පළවෙනි සමීකරණය කියලා නම් කරගන්නවා. දැන් අපි බලමු සිරස් දිශාවට බල සමතුලිතයි. මේ සිරසට චලනයක් නැහැ නේ. ඔව්. සිරස් දිශාවට නැහැ. මේක තිරස් තලයේ තමයි කරගෙන්නේ.
right? මේ අපි මේ දිශාවට දක්ෂිනාවර්තව කැරකෙන අංගුව ගන්න මේ දිශ. right? දැන් සිරස් දිශාවට බල සමතුලිත නිසා අපි මේවයි සිරස් සංරචක බලන්න r එක cos θ r දෙක cos θ. r එක තන r දෙක cos θ සමාන mg මේ දෙකෙන් සමතුලිත වෙනවා. right? එතකොට ඒක අපි දෙවෙනි සමීකරණ කියලා ගන්නවා. දැන් මේ සමීකරණ දෙක අපි බෙදුවොත් මේ දෙක කැපිලා යනවා. එතකොට අපි නම් sin θ බෙදීම cos θ සමානයි. ඒ කියන්නේ tan θ සමානයි v වර්ගයට rg. මොකද මේක m කැපිලා යනවා. g කියන එක ඇරට එනවා. එතකොට v වර්ගයට rg. right? අපි දන්නවා දැන් මෙතනදී මේක අපි සැලකුවේ ඝර්ෂණ බල සැලකුවේ නැහැ. අභිලම්බ ප්‍රතික්‍රියාව පමණයි. right? එතකොට අපිට මේක ගන්න පුළුවන් අපි ගණනය කිරීම වලදී යොදාගත්තේ අභිලම්බ ප්‍රතික්‍රියාව පමණයි. ඒ කියන්නේ ඝර්ෂණය හරි මේ ආනතරට සමාන්තර තියෙන බල අපි ගත්තේ නැහැ. right? එතකොට ඒක නිසා අපිට කියන්න පුළුවන් පැත්තකට right? පැත්තකට ක්‍රියා කරන බල නොමැති වීම සඳහා මාර්ගය බෑවුම් කළ යුතු කෝණය. right? පැත්තකට ක්‍රියා කරන බල නොමැති වීම සඳහා මාර්ගය බෑවුම් කළ යුතු කෝණය. tan inverse එන්න මේ v වර්ගයට rg. right? ඒතර මේක රඳාපවතින vrg මත. මේක ප්‍රවේගය සහ මේ ආරය මේ g මත. එතකොට වංගු සහිත පාරවල් හදන්නේ මේ වගේ මේ මූලධර්ම වලට අනුකූලව තමයි ගොඩක් වෙලාට මේ ආනති අරගන්න. ආරය ආනති. right? එතකොට මේක මත vrg කියන එක මත මේක රඳාපවතින. right? ඔබේ නම් මේ පාඩම නැවත බලන්න. අපි ඊළඟ පාඩමෙන් තවත් ඒවා කතා කරමු. මේ පාඩම ඇත්තටම මේවා සාමාන්‍ය අපේ ප්‍රායෝගික ජීවිතේට වැදගත් නිසා තමයි මම ඔබට ඉදිරිපත් කරේ. ඒක නිසා මේ බලා ගන්න හොඳට. right? අපි එන ඊළඟ පාඩමෙන් නැවත හමු වෙමු. ඔබ සැමටම සුබ දවසක්.